යාතුරු පහණින් ඔබව ඉවත් කළාද ඔබ ඉවත් වුණාද ඉවත් කළේ නැහැ ඉවත් වෙලා යන තත්ත්වයට මමපත් කළා මේක ඇතුලේ ක්‍රියාත්මක වුණා රත්න සෙනවිරත්න කණ්ඩායම දන්නාය දන්නව මහේෂ් නිශ්ශංකට මං ආයි ටෙලිවිෂන් ප්‍රෝග්‍රෑම්ස් කරන්න තියන්නේ තේනේගිර නවත්තනවා උදේ 9:45ට මං වැඩට යනකොට තනතුර වෙන එක්කෙනෙකුටත් දීලා පත්වීම් ලිපිත් දීලා මට ලීප් කොපියක් කියලා වහම රාජකාරී හොට බාර දෙන්න කියලා පත්වීමේ ලිපියක් දෙනවා නම් ඒකේ අත්සන් කරන්න ඕනේ අධ්‍යක්ෂ ජනරාල් නමුත් මේ පත්වීම ලිපිය දෙනම අධ්‍යක්ෂ ජනරාල් දන්නේවත් මහේෂ් නිශ්ශංක ලිංගික වශයෙන් අල්ලස්සිල්ලපු කාන්තාවක් හෝ මම මේ වැඩේ මේ ප්‍රෝග්‍රෑම් එක උඹට දෙන්නම් මට මෙච්චරක් ඕනේ කියලා කිව්ව කෙනෙක් ඉන්නවා නම් නීති හැමෝට එන්න මට හොඳටම තේරිච්ච දෙයක් රුවන් පුද්ගලික ඊර්ෂ්‍යාව ද්වේෂය සහ අනිත් එක දේශපාලනය ජනතාව ඇත්තටම දැන් දන්නවා ජාති රූපවාහිනිය සෑහෙන්න පාඩුයි සෑහෙන්න නෙමෙයි හොඳටම ඒක ස්ථිරයි රූපවාහිනිය මාධ්‍ය පිළිබඳ මෙලෝ හසරක් දන්නේ නැති මිනිස්සු ගෙනල්ලා වාඩි කරා එකම සුදුසුකම පොහොට්ටුවේ යූනියන් එකේ සමාජිකයෙක් වීම පමණයි අනුර කුමාර දිසානායක වර්තමාන තත්ත්වයේ හැටියට පක්ෂනායකයෙක්නේ හැබැයි එතුමා මම දැක්ක ඉතා සරල සාමාන්‍ය පුද්ගලයෙක් ඔබල නැවත සේවයේ පිහිටෙව්වොත් ඔබ යනවාද නෑ මම රූපවාහිනියට ආයි සංගීතාංශයේ ප්‍රධානිය හැටියටවත් වෙනත් වෘත්තීමේ තනතුරකටවත් මම යන්නේ නැහැ ඊට වඩා හොඳයි ඉස්සරහට ඇවිල්ලා මට වෙඩි තියන්න අයිබෝවන් ඔබ දිවයින ඔන්ලයින් සමග අද අපි කතා කරන්නේ ජාතික රූපවාහිනියේ සිහිනයගිරිය වැඩසටහනෙන් ඔබ අප කා අතරත් ඉතාම ජනප්‍රියතාවට පත් වුණු සංනිවේදක මහේෂ් නිශ්ශංක මහත්මයා සමග අයිබෝවන් ඔබතුමාට මේ දස්සල ඔබතුමා ගැන දැඩි ලෙස කතා බහ ලක් වෙන සමාජ මාධ්‍ය ඔස්සේ මොකක්ද උනේ ජාතික රූපවාහිනියෙන් ඔබව ඉවත් කළාද ඔබ ඉවත් වුණාද හොඳ ප්‍රශ්නයක් මේ ඉවත් කළේ නැහැ ඉවත් වෙලා යන තත්ත්වයට මමපත් කළා කියන්නේ මම රූපවාහිනිය අවුරුදු 30ක් වැඩ කරා මං හිතන්නේ ඔබේ වයසට එක්කෝ අවුරුදු දෙකක් අඩු ඇති නැත්නම් වැඩි ඇති පොඩ්ඩක් හරි එතකොට මම මගේ මුළු ජීවිතේ මගේ තරුණ අවධිය සම්පූර්ණයෙන්ම කැපකලේ රූපවාහිනියට ඒ සඳහා මම රූපවාහිනියෙන් ගත්තේ මගේ අදාළ නෛතික මාසික වැටුප විතරයි එහෙම වෙලා මම නිර්මාණකරුවෙක් හැටියට මට දෙන්න පුළුවන් උප්පරිම දායකත්වයේ මම මගේ මව වගේ ජාතික රූපවාහිනියට දුන්නා දීලා මම පියවරෙන් පියවර පියවරෙන් පියවර පියවරෙන් පියවර තමයි ඉදිරියට ආවේ ඉස්සෙල්ලාම මම තනතුරක් හැටියට බැඳුනේ ඒ රූපවාහිනී මාධ්‍යයේ එම භාවිතයේ තියෙන නිර්මාණකරුවන්ගේ තියෙන නිර්මාණකරුවන්ගේ දූරාවලියේ තියෙන පල්ලෙහම තනතුරේ හැබැයි මම එකකට එකක් අභිභවා පැනගෙන ගියේ නෑ මම ඉතා පැහැදිලිව පියවරෙන් පියවර පියවරෙන් පියවර ඉදිරියට යටම තනතුර අපි කිව්වොත් කොහෙන්ද පටන් යටම තනතුර තමයි පුහුණු වන නිස්පාදන සහකාර ඔය නිර්මාණාත්මක ඒ කියන්නේ වැඩසටහන් අධ්‍යක්ෂක නිෂ්පාදක කියන දූරාවලියේ තියෙන ආරම්භය පුහුණු වන නිෂ්පාදන සහකාර ඊට පස්සේ මම නිෂ්පාදන සහකාර වෙනවා ඊට පස්සේ සහාය නිෂ්පාදක වෙනවා ඊට පස්සේ නිෂ්පාදක වෙනවා ඊට පස්සේ ජ්‍යෙෂ්ඨ නිෂ්පාදක වෙනවා එහෙම තමයි මේ ගමන ආවේ ඒ එනකොට මට කාවවත් අභිභවා යන්න උවමනාවක් තිබුණේ නැහැ වෙනත් කෙනෙකුට හිමි දෙයක් උදුර ගන්න හේතුවක් තිබුණේ නැහැ හේතුව පූර්වාදර්ශයක් තිබුණා ඔබේ හෝ මේ ආයතනය තුල එතෙක් පැවති ක්‍රමවේදය අනුව මේ විදිහට આવොත් නිශ්චිත දවසක ඔබට නිශ්චිත තනක් හිමි මම ඒ නිසා දේශපාලඥයන්ගේ බලපෑම් එහෙම නැත්නම් මගේ වෙනත් සම්බන්ධතාවල බලපෑම් එහෙම නැත්නම් ආයතන පරිපාලකියොත් එක්ක තියෙන උපමන ඉක්ම වූ හිතවත්කම් මේ කිසි දෙයක් කරේ මගේ විශ්වාසයක් තිබුණේ නැහැ ඕනකමක් තිබුණේ නැහැ විශ්වාසයක් මගේ හිතේ තිබුණා වැඩක් හරියට කරනවා නම් දූෂණය කරලා නැත්නම් හොරකම් කරලා නැත්නම් වංචාවක් කරලා නැත්නම් වැඩේ හරියට කරලා තියෙනවා නම් දවසක මට යම් කිසි තැනක් තියෙයි කියලා. මම එහෙම ආවේ. එහෙම ඇවිල්ලා ඇත්ත වශයෙන්ම මම අවසානයේ ඩලස් සලහ පිරුම මැතිතුමා මාධ්‍ය අමාත්‍ය ධූරයේ ඉන්න කාලේ සොනාල ගුණවර්ධන සභාපතිවරයා යටතේ මට හම්බුණා ජාතික රූපවාහිනිය සංගීතංශයේ ප්‍රධානිය බවට වැඩ බලන තනතුරක්.
ඒතන තුර හම් වෙලා මම අවුරුද්දක් එකේ වැඩ කළා. ඒ ගෙරුවන් අවුරුද්දක් වැඩ කළා. ඒ අතරතුර මම ආයතනයට මූල්‍ය ප්‍රසම්පාදන ක්‍රියාවලියක් හඳුන්වලා දීලා මුදල් ඇතුළට එන හැටි. එතකොට සිහිනේ කිරෑ වැඩසටහනෙන් මම ලොකු ඉමේජ් එකක් හදලා දුන්නා. සුරම්ම්‍ය රාත්‍රී වැඩසටහන ඊට කලින් කරපු එක. ඒකෙන් මිනිස්සු අතර යහපත් ආකල්පයක් ගොඩනැගුණා. උදාහරණයක් හැටියට ජාතික රූපවාහිනිය නොබලන වපසරියක් තුලත් සිහිනේ කිරෑ මිනිස්සු බැලුවා. ඒ නිසා ඒ වගේ වාතාවරණයක් ගොඩනගගෙන සිහිනේ කිරෑ ප්‍රධාන නිෂ්පාදකයා ඔබතුමාද? ඔව් සිහිනේ කිරෑ සංකල්පය මගේ නිර්මාණ අධ්‍යක්ෂණය මගේ මම අධ්‍යක්ෂකවරියක් හැටියට නිෂ්පාදකවරියක් හැටියට මම ජයමිනි ලේපිරුම් මහත්මියගේ සේවය ලබා ගත්තා. මොකද මේ දෙකම එකට මට කරන්න බැරි නිසා එතුමිය මට මේ මගේ සමකාලීන නිෂ්පාදකවරියක්. ඉතින් ඇය මට ලොකු මෙහෙවරක් කළා මේ ගමනෙන්න. ඉතින් මෙහෙම ආපු ගමනේ මේ එකපාරටම අකුණක් ගෙවුවා වගේ මේකට ආපු සෙනවිරත්න කණ්ඩායම. සෙනවිරත්න කණ්ඩායම කිව්වේ මේකයි. මට ඉතින් දැන් සම්පූර්ණ නම් කියන්න මම කැමති නෑ. නමුත් හංගන්න ඕනෙත් නෑනේ. මේක ඇතුලේ ක්‍රියාත්මක වුණා රත්න සෙනවිරත්න කණ්ඩායමක්. දන්නාය දන්නවා. සමහර සෙනවිරත්නලා රූපවාහිනියේ අධ්‍යක්ෂ ජෙනරාල් ධූරය Tamanට ලැබුණම එළියදෙම තීන්දුව తీරන අරන් ඇවිල්ලා තිබිලා තියෙනවා මේ මහේෂ් නිශ්ශංකට මං ආයි ටෙලිවිෂන් ප්‍රෝග්‍රෑම්ස් කරන්න තියන්නේ. මම සිහිනේ ගිරය නවත්තනවා. එවැනි මානසිකත්වයක් ඇතුව ඇතුළට ආපු මිනිසුන්ට උදව් කරන්න ඇතුලේ මිනිස්සු 3-4 දෙනෙක් හිටියා. බහුතරයක් නෙවෙයි. ඒ 3-4 දෙනාට දීුණු ප්‍රශ්නේ තමයි මේ මගේ පුරුද්දක් තියෙනවා මේ මම හරි දේ තන හරියට හිට ගන්නවා. එතකොට ඒ අයගේ තියෙනා වූ අදක්ෂතා, ඒ අයගේ තියෙනා වූ පක්ෂග්‍රාහීභාවය, ඒ අයගේ තියෙනා වූ නිර්මාණශීලී නොවන දේවල් පිළිබඳව මම ප්‍රසිද්ධිය විවේචනය කරනවා. ඒ අය ඉදිරියේම එතකොට ඒවා කෙරෙහි මම හිතනවා ඒවා හැම එකට ගොනු වෙලා මේගොල්ලන්ට මාව ලොකු ප්‍රශ්නයක් වුණා. ප්‍රශ්නයක් වීමේ ප්‍රතිඵලයක් හැටියට මේගොල්ලෝ ඉස්සෙල්ලාම කළේ රුවන් මේ වැඩසටහන නැවැත්තුවා. මගේ මතය රුවන් රූපවාහිනී වැඩසටහනක් හෝ වෙනත් ඕනෑම නිර්මාණාත්මක දෙයක් හෝ නිර්මාණාත්මක නොවන සංකල්පයක් සදාකාලික වෙන්න ඕනේ නැහැ. ඒකේ අරඹුමක් වගේම කවදාකහරි නිමාවක් තියෙන්න ඕන. හැබැයි මේ නිමාවට සත්‍ය සාධාරණ හේතුවක් සහ ගෞරවාන්විත අවසානයක් තියෙන්න ඕන. අවසාන වශයෙන් මේගොල්ලෝ මේක නවත්තපුවම මේ එක්කෙනෙක් නම් මමත් එක්ක එක දවසේ එකම දවසේ රූපවාහිනියට ආපු කණ්ඩායමේ සමාජිකයෙක්. ඔහුට දේශපාලන වශයෙන් තියෙනා වූ ශක්තිය නිසා මට වඩා ඉහළ තනතුරක් හම්බුණා. ඒ හම්බ වෙච්ච වෙලාවේ ඔහු මුලින්ම කළේ මගේ ගමන නවත්තන්න ක්‍රියාත්මක වෙන එක. ඊට පස්සේ ඔහුට එකතු වෙච්ච දෙන්නේ 3 දෙනෙක් හිටියා. ඒ අතර ඔය එලියෙන් ආපු සෙනවිරත්නත් හිටියා. ඇතුලෙන් ආපු සෙනවිරත්නත් එකතු වුණා. මේ අය එකතු වෙලා සැලැස්මක් හැදුවා මේක කොහොම හරි නවත්තන්න. එතකොට මේගොල්ලෝ මේකට මුලින්ම කිවිරුවන් මේ සේවාදායකත්වයක් අපි සාමාන්‍යයෙන් කියන්නේ ස්පොන්සර්ස්ලා කියලා. ස්පොන්සර්ස්ලා නැති වැඩසටහන් පෙළක් නැවැත්තුවා. නවත්තපු නිසා මේකත් නැවතුණා කියලා. මම ඒකට ඇහුම්කන් දුන්නා. පස්සේ පරණ වැඩසටහන් දාන්න ගත්තා. ඒ ආ ටයිම් එකේ ඒ ගුවන් කාලේ පරණ වැඩසටහන් කියන්නේ සිහිනේ කිරෑම පරණ ඒවා අපි කරපුවම නැවත ජනප්‍රියව දාන්න ගත්තා. හැබැයි සුපුරුදු ප්‍රේක්ෂක කුලකේ ඒ තුලත් රැඳිලා හිටියා. ඊට පස්සේ කිසියම් කාලයකට පස්සේ ස්පොන්සර් කෙනෙක් ඇතුව ඒ කියන්නේ මේම වැඩසටහන සඳහා සේවාදායකත්වයක් තිබේ කියන මිනිට් එක ඩිරෙක්ට් කමර්ෂල් ඒ කියන්නේ අධ්‍යක්ෂ අලවිගේ නිර්දේශය මත ඉදිරිපත් කරපු ලිපිගණුවටත් අර මගේ සමකාලීන සෙනවිරත්න වෙන අනිත් සෙනවිරත්නගේ සහ වෙනත් අයගේ බල මේ බලපෑම මත මිනිට් එකක් ගහනවා. සිහිනේ කිරෑ වැඩසටහන නැවතත් අලුතෙන් නිෂ්පාදනය කිරීමට අවශ්‍ය නොවේ කියලා. එතකොට දැන් අර සේවාදායකත්වයෙන් ලබා දෙන මුදල් ප්‍රමාණය මේ නිෂ්පාදන පිරිවැයට සමපාත වෙන්නේ නැද්ද? නිෂ්පාදන පිරිවැය වැඩි ස්පොන්සර්ෂිප් එක අඩුයිද? නෑ. එහෙම නෑ. ලොකු ලාභයක් නෑ. ලොකු ලාභයක් නෑ. නමුත් අඩුම තරමින් අපේ වියදම ආවරණය වෙනවා. වියදම ආවරණය වෙනවා. ඒ නිසා මේක පාඩුවක් නෑ.
විශේෂයෙන්ම මගේ අනිත් මතය තමයි ඇත්තටම ප්‍රේක්ෂකයන් රසක් එකතු කරගත්ත වැඩසටහනක් කිසියම් ආකාරයක පුංචි පාඩුවක් තිබුණත් ඒක කරගෙන යාමෙන් අතිරේක ලාභයක් කියනවා. නමුත් ඒක අතාරිනු. නමුත් මේගොල්ලෝ මේක මේ මිනිත් එක ගැහුවා. ගැහුවෙන් පස්සේ රුවන් සාමාන්‍යයෙන් සදාචාරාත්මකව ඒක පිටිපස්සේ යන්න මට උවමනාවක් නැහැ. කියන්නේ ඒගොල්ලන්ට වැඩසටහන එපා කියන එකනේ. ඊට පස්සේ මේගොල්ලෝ අර ගිය නැවත විකාශයේ රිපීට් එක ඒකත් ගැලෙව්වා. ඒකත් ගලවලා ඒ වෙනුවට ඊට සම්පූර්ණයෙන්ම හාත්පසින් වෙනත් වැඩසටහනක් එතෙන්ට යෙදුවා. අදුමතරමින් රුවන් එතකොට දෙකම සංගීත වැඩසටහන්. මේගොල්ලෝ මේ සෙනවිරත්න ඒ කියන්නේ ඇතුලේ සෙනවිරත්නයි එළියෙන් ආපු සෙනවිරත්නයි මේ කල්ලිය සදාචාරාත්මකව අදුමතරමින් මට දැනුම් දීමක්වත් කළේ නෑ රුවන්. මෙන්න මේ සිහිනේ කියලා වැඩසටහන ගලවලා එතෙක් මෙතෙක් එතනට විකාශය වෙච්ච ඒ පැරණි වැඩසටහන් වෙනුවට අපි තවත් පරණ වැඩසටහනක් දානවා කියලා. ඒ දැම්මෙත් පරණ වැඩසටහනක්. එතකොට මම ඒකත් ඉවසගෙන හිටියා. ඊට පස්සේ කාලයාගේ අවෑමෙන් එහෙම ගිහින් සාමාන්‍ය මාසිකවමාරක් විතර ගියා. මට තේරුණා මේ මාව මෙතනින් ඉවත් කර ගැනීමේ හෝ මාව හිසරදයක් වෙච්ච කණ්ඩායමක් එම හිසරදයෙන් ගැලවීමේ කූට උපක්‍රම ටිකක් සැලසුම් කරගෙන එනවා කියලා. අපි කතාව ඔහොම මට කියන්නකෝ දැන් සිහිනේගරේ අපි නතර කරමු කියලා කිව්වේ කොයි මාසේ කවද වගේ මතකද බුදුමානි? මුලින්ම සේවාදායකත්වයක් නැතේ කියලා මේක නවත්තුමු කියලා වැදගත් විදිහට පණිවිඩයක් දුන්නේ තාවකාලිකව නවත්තුමු කියලා. මම හිතනවා 2022 මට හිතනවා මාර්තු මගේ මතකයේ හැටියට 100%ක් නිවැරදි නෑ මාර්තු අප්‍රේල් වගේ වෙනකොට නැවතුණා. එතෙන් සිට සාමාන්‍යයෙන් අගෝස්තු සැප්තැම්බර් විතර වෙනකන් රිපීට් ගියා. නැවත විකාශය ගියා. ඊට පස්සේ මේගොල්ලෝ එකතනින් ගලවලා එතෙන්ට වෙන වැඩසටහනක් යදුවා ඒ වෙනුවට. අඩුමතරමින් මට ලිඛිතව ඕනේ නෑ. මම සංගීතංශ ප්‍රධානියාව හිටපු නිසා දුරකථන ඇමතුමකින්වත් මට කිසිම දැනුම් දීමක් කළේ නෑ. මං අහනකොට කිව්වේ ආනේ කියන්න බැරි වුණා මේ සෝරි කියලා. ඕක තමයි වචනේ. ඊට පස්සේ මේගොල්ලෝ මම හිටියේ වැඩ බලන තනතුරක එකපාරටම මේ ඉන්ටර්විව් කෝල් කළා. සම්මුඛ පරීක්ෂණයක් තිබ්බා. සම්මුඛ පරීක්ෂණයක් තිබ්බේ දෙසැම්බර් 28. පරීක්ෂණ ඉවර වෙනකොට හවස 4:45යි. මොන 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 සම්මුඛ පරීක්ෂණයක්ද? අධ්‍යක්ෂ සංගීත සහකාර අධ්‍යක්ෂ සංගීත තනතුරට සුදුස්සෙකු තෝරා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණ. ඒකට හිටියා මම ඇතුළු තව 3 දෙනෙක්. අපි ඔක්කොම 4 දෙනයි. 4 දෙනාගෙන් 3 දෙනෙක් ජ්‍යෙෂ්ඨ නිෂ්පාදකවරු, එක්කෙනෙක් නිෂ්පාදන සහකාරවරයෙක්. නිෂ්පාදන සහකාරවරයෙක්. 4 දෙනාම පිරිමි. 3 දෙනෙක් ජ්‍යෙෂ්ඨ නිෂ්පාදකවරු. අනිත් එක්කෙනා ඊට පියවර ගණනාවක් පල්ලෙහා නිෂ්පාදන සහකාරවරයෙක්. ඒ කියන්නේ මම අර මුලින්ම ආපු පත්වීමට උඩේ එක. එතකොට සේවා කාලය ආරම්භ බැලුවත් අපි 3 දෙනාටම අවුරුදු 25කට වැඩි සේවා කාලයක් තියෙනවා. අනිත් පුද්ගලයාට තිබුණේ අවුරුදු 10ක් 15ක් අතර සේවා කාලය. ඉතින් කෙසේ හෝ මේ සම්මුඛ පරීක්ෂණේ තියලා දැන් ඊයේ හවස 4:45 කියලා උපකල්පනය කරන්න සම්මුඛ පරීක්ෂණයට ගියා. මම මගෙන් කිසි දෙයක් ඇහුවේ නැහැ. මගේ අඩුමතරමින් මම අරන් ගිය ලිපිගොනුවල තිබිච්ච සහතික පත්‍රයක්වත් පෙරලලා බැලුවේ නැහැ. මගෙන් ඇහුවේ සරල ප්‍රශ්න දෙකක්. අඩුමතරමින් සාම්ප්‍රදානුකූලව තමුන් වැඩ බලන කාලය තුල කරපු සේවාවත් ඇහුවේ නැහැ. ඉතාම සරල ප්‍රශ්න ටිකක් ඇහුවේ. ප්‍රශ්න දෙකක් තුනක්. ඒක ඇහුවෙත් වර්තමාන සභාපති ගණේගල. වෙන අය කතා කරේ නැහැ. ඊයට කතා කරන්න තිබුණේ නැහැ ඉඩක් එතන. ඒකාධිකාරියක් තිබුණා සම්මුඛ පරීක්ෂණේ. එතකොට අහලා පහුවදා උදේ, ඒ කියන්නේ දැන් ඊයේ හවස තිබුණේ, අද උදේ 9:45ට මම වැඩට යනකොට තනතුර වෙන එක්කෙනෙකුටත් දීලා පත්වීම් ලිපිත් දීලා මට ලිප් කොපියක් කියවලා වහම රාජකාරිය හොට බාර දෙන්න කියලා. මම කලේ රුවන් පැය භාගයක් ඇතුළත ඉක්මනට මම මේස අස්පස් කරලා ඒ අදාළ උපදේශ පරිදි මම ඒ රාජකාරි බාර දීලා මම ඒ මල්ලිට අර අර නිෂ්පාදන සහකාරට තමයි හම්බුනේ ඒක. එයාට ඒක දීලා මම එතනින් ඉවත් වුණා.
ඉවත් වුණාන් පස්සේ මට තවදුරටත් එතන ඉන්න බෑ. හේතුව පුද්ගලිකව අපි මිත්‍රයෝ තමයි. නමුත් වෘත්තීමේ වශයෙන් මට එතන ඉන්න බෑ. බෑන්ලිව මක් ඇවිල්ලානේ. ඔව්. මම ඊට පස්සේ එතනින් ඉවත් වෙලා මේ ඊට පස්සේ මට ඇත්තටම රැකියාව පිළිබඳව ලොකු කලකිරීමක් ඇති වුණා. මොකද අර මම ඔයාලට මුලින් කිව්වාගේ කිසියම් පිළියෙලකට අපි ආවනේ. කාගේවත් අනතුරු හොරාගත්තේ නැහනේ. ඒ ඇවිල්ලත් සත්‍ය හෝ සාධාරණ්‍ය ඉෂ්ට වෙන්නේ නැත්තම් මිනිහෙකුට තනතුරක් දෙනකොට ඒ මිනිහා අඳුම තරමින් අවුරුදු 30ක් වැඩ කරලා තියෙනවා. ඒ වැඩ කරපු කාලය තුල මොනවද කරලා තියෙන්නේ? ඒකෙන් ආයතනයට හම්බෙලා තියෙන කීර්තිය තියෙනවද? ඒ අත්පත් කරගත්තු භෞතික නොවන දේවල් මොනවද? හරි. එහෙම ඒ කිසි දෙයක් නොසලකා දේශපාලනේ. එනේ සංගීතංශයේ වැඩ බලන ප්‍රධානිය හැටියට තමයි ඔබ හිටියේ නේ? හිටියේ. අර අලුත් එක්කෙනාට සම්මුඛ පරීක්ෂණ තියලා ඔහුව පත් කළා ඔබව ඉවත් කරා. ඉවත් කළා. ඔව්. අර තනතුරෙන් වැඩ බලන තනතුරෙන් ඉවත් කළා. ඒ කියන්නේ ඔබ ඊට කලින් හිටපු තනතුරේ ඔබ ඉන්නවනේ. ඉන්නවනේ. මම ජේෂ්ඨ නිෂ්පාදක කියන තනතුරේ ඉන්නවා. ඒකේ ඉන්නවා. හරි. පස්සේදී මට ඒක ප්‍රමාණවත් මදි දැන් මට අමාරුයි කරන්න. මොකද හේතුව ඔය මොන තරම් වුණත් අපි රහත් වෙලා නැහනේ. එතකොට අපේ හිතට වේදනාවක් එනවනේ. එතකොට මම විතරක් නෙමෙයි සමස්තය අනුමත කරන්නේ නැහැ මේ ක්‍රියාවලිය. ඒ නිසා නඩු දාන්න බෑ. මම නඩු දාන්න යන්නේ නැහැ. නඩු දාන්න බෑනේ. මට මම නඩු දාන්න යන්නේ නැහැ. මම කැමති නැහැ පුද්ගලයෙකුට එරෙහිව නඩු දාන්න. ආයෙත් මෙච්චර කල් අපි ජීවත් වෙච්ච ආයතනයට විරුද්ධව නඩු දාන්න. ඒ නිසා මම තීරණය කළා නුසුදුසු තැන්වල ගැවසෙන්න බැරි නම් එතනින් ඉවත් වෙන එක තමයි හොඳම විසඳුම. මම 28 ඒගොල්ලන් 29 තනතුර දුන්නා. 30 31 මොන මාසෙද? දෙසැම්බර්. දෙසැම්බර් 28 තිබුණා සම්මුඛ පරීක්ෂණය. 22 දෙසැම්බර්. ඔව්. 29 දුන්න තනතුර 30-31 නිමාඩු පළවෙනිදත් නිමාඩු දෙවෙනිද මම වැඩට ගියා. වැඩට ගිහිල්ලා ඉස්සෙල්ලාම මං කළේ 2023 අවුරුද්දේ මගේ ඉල්ලාස්වීමේ ලිපිය බාර දීම. සතියක් විතරේ ලිපිය ඒගොල්ලෝ තියාගෙන හිටියා. විවිධ දේවල් මට කතා කළා. ඒත් සභාපතිවරයා කතා කළේම නෑ. අලුතෙන් අපි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මොකද? අධ්‍යක්ෂ ජෙනරාල්වරයා අසංග පුද්ගලයෙක් හැටියට හොඳයි. නමුත් අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට ඊට වැඩිය ප්‍රබල හයියක් මේ ආයතන මේ ව්‍යවස්ථාව තුළ තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම පත්වීමේ ලිපියක් දෙනවා නම් ඒකේ අත්සන් කරන්න ඕනේ අධ්‍යක්ෂ ජෙනරාල්. නමුත් මේ පත්වීමේ ලිපිය දෙනම අධ්‍යක්ෂ ජෙනරාල් දන්නේවත් නෑ. අත්සන් කාගෙත් තිබුණේ? ගණේගලගේ. සභාපතිවරයා. සභාපතිගේ. එයා දන්නේත් නෑ. ඔබතුමා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාත් එක්ක කතා කළාද? කතා කළා. කතා කරාට එයාට කරන්න දෙයක් නෑ. මම කවදාවත් එයාගෙන් ගිහිල්ලා මේ තනතුර ඉල්ලුවේ නෑ. මං කිව්වේ මට යන්න ඕනේ. එතකොට එයා කිව්වේ ඇයි යන්නේ? මොකද මට ඉන්න බැරි හින්දා නේද? මට ඉන්න බෑ. ඒ නිසා මේ මගේ හිතට එකඟ නැහැ. හේතුව අක්‍රමිකතාවයක් මතු පිටින් පේන්න නෑ. මේක ඊනියා විදියට හදලා තියෙන්නේ. ඇහුවත් කියන්න පුළුවන් සම්මුඛ පරීක්ෂණයක් කියලා දුන්නේ කියලා. හැබැයි මේ සම්මුඛ පරීක්ෂණය මොකක්ද? මේක මෙහෙම පවත්වන්න මේකේ අනිත් වැඩ කරපු මිනිසුන්ට මොකද වුනේ? ජේෂ්ඨ නිෂ්පාදකවරු 3 දෙනෙක් ඉවත් වෙලා නිෂ්පාදන සහකාරවරයෙකුට මේක යන්න නම් මොකද්ද මේ මෙච්චර කාල මේ මිනිස්සු කරපු වැඩ? දැන් ඔහු දක්ෂයෙක් නිසා පත් කරා වෙන්න බැරිද? දක්ෂතාවයේ මැන්නේ මොකෙන්ද? නිර්ණායකයේ මොකද්ද? A4 size සාමාන්‍ය සහතික පත්‍රද? ඇයි දැන් අපිට එහෙම සහතික පත්‍ර නොතිබිලාද? මම ජනමාධ්‍යවේදී පිළිබඳව පශ්චාත් උපාධිධාරියෙක්. කොළඹ විශ්වවිද්‍යාලයේ. එතකොට ඒක පමණටත් වඩා සුදුසුකමක්. හරි. සංගීතයේ විෂයක් හැටියට හදාරලා තියෙනවා. අවුරුදු 30ක් එකම සංගීත වැඩසටහන් විතරක්ම කරලා ඵල පුරුද්ද තියෙනවා. ආපු දවස් ඉඳලා ඉවත් වෙන දවස දක්වාම හිටියේ සංගීතංශේ. දැන් ඔබ මේ කරන වෘත්තිය මේ කැමරා භාවිතා කරලා වැඩසටහන් අධ්‍යක්ෂකවරයෙක්. එතකොට මම නෙමෙයි අර 3 දෙනාත් එහෙමයි. අර දෙන්නත්. එතකොට ඒ ටික මදිද? ඒතර එහෙනම් මොනවද හොයන්නේ? ඇයි එහෙනම් අපි අවුරුදු 29ක් වැඩ කළේ? අවුරුදු 30ක් වැඩ කළේ? අවුරුදු 31ක් වැඩ කළේ? කොළ විතරක් නම් ඕනේ. දැන් මම යෝජනා කළොත් මහේෂ් නිශාංකට තව ටිකක් ඉවසන්න තිබුණා කියලා කිව්වොත් එහෙම හොඳ ප්‍රශ්නයක්. ඕක මගෙන් ගොඩක් අය අහපු එක. රුවන් ඇත්තටම මේ රුවන් මං ඇයි ඉවසන්නේ? දැන් මම අවුරුදු 30ක් ඉවසුවානේ. ඒ අවුරුදු 30ක් ඉවසපු හින්දා තමයි වෙන කිසි කෙනෙකුගේ තනතුරු වලට අතපෙව්වේ නැත්තේ. ඇඟිලි ගැහුවේ නැත්තේ. ඇඟිල්ල දික් කරේ නැත්තේ.
දේශපාලන වශයෙන් කාගේවත් උදව් උපකාර ඉල්ලුවේ නැත්තේ ඇයි නිශ්චිත ගමන් මාර්ගයක් ඊට කලින් පූර්වාදර්ශයක් හැටියට තිබුණා මෙහෙම ගියොත් මෙතන මෙහෙම ගියොත් මෙතන මෙතන ගියොත් මෙහෙම කියලා ඒක එකපාරට අකුණක් ගහලා වගේ කඩලා බිඳලා දාලා වෙනස් කරන්නේ වෙන කිසි අවශ්‍යතාවයක් සඳහා නෙමෙයි එකක් තමයි මට හොඳටම තේරිච්ච දෙයක් රුවන් පුද්ගලික ඉරිෂාව ද්වේෂය සහ අනිත් එක දේශපාලනය දැන් මම දිගටම කතා කරන්න වැඩිද නෑ කමන්නේ මේක පුණ්‍ය ආයතනයක් මේක ධන නිදානයක් මේක ජනතා සම්පතක් මම හිතුවා පුණ්‍ය ආයතනයක් කියලා ගොම අදහස් කළේ මේ ලාභ ලබන්නේ නැති නෑ එහෙම නෙමෙයි මේ පුණ්‍ය ආයතනයක් කියලා කිව්වේ මේක ඇත්තටම කිව්වොත් එහෙම මේ මේ මිනිස්සු ඒකට ඒක ගෞරව කරන්නේ දේවාලයක් වගේ හරි මේ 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 ඒ පුණ්‍ය ආයතනය නෙවෙයි ඒ කියන්නේ ලාභ අපේක්ෂාවකින් තොරව ව්‍යාපාර කටයුතු කරන ආයතනයක් නෙවෙයි ලාභය ඕනේ මොකද අපි යපෙන්නේ අපි උපයා ගන්න මුදලෙ හැබැයි ජනතාව ඇත්තටම දැන් දන්නවා ජාති රූපහණ සෑහෙන්න පාඩුයි කියලා සෑහෙන්න නෙමෙයි හොඳටම ඒක ස්ථිරයි හේතුව රුවන් ඔයා මට කතා කරන් මාර්ගය හදනවා 2000න් පස්සේ විශේෂයෙන් මේක පාර්ලිමේන්තුවට පත් වෙලා එන දේශපාලඥයින්ගේ දේශපාලකයින්ගේ හිතවතුන්ට දෙන තෑග්ගක් බවට පත් වුණා ඊට පස්සේ මොහාන් සමරනායක වගේ සෝමරත්න දිසානායක වගේ එතකොට සභාපති වරු ඇරුණු විට රූපවාහිනී මාධ්‍ය පිළිබඳ මෙසෝ මෙලෝ හසරක් දන්නේ නැති මිනිස්සු ගෙනල්ලා වාඩි කරා ඒක රූපවාහිනී ගැන ඉගෙන ගන්නෙම රූපවාහිනියට ඇවිල්ලා රූපවාහිනියට ඇවිල්ලා හරියටම හරි රූපවාහිනිය ගැන අධ්‍යයනය කරන්නෙම රූපවාහිනියට ඇවිල්ලා හරි මේ මාධ්‍ය භාවිතයේ මාධ්‍ය අලවිකරණය මාධ්‍ය කළමනාකරණය මේ මේව විශයක් තියෙනවනේ මේ පිළිබඳව කිසිදු අවබෝධයක් නැති මිනිස්සු දේශපාලන තෑග්ගක් හැටියට ඇවිල්ලා වාඩි වෙලා ඇපල් කකා මිදි කකා ඔකට වෙලා ඉන්නෝ හරි ඉතින් ඒගොල්ලන්ට මේක ලොකු ආභරණයක් යාළුවෝත් ඉන්නවා තව උදව් කරන්න ඇතුලේ රුවන් ඔයා දැනගෙන මගෙන් අහනවා වගේ මට දැනෙන්නේ රුවන් මේ ඉන්නකොටම ඩැහගන්න පිරිසක් ඉන්නවා ඒක මේ රාජ්‍ය ආයතන හැම එකම තියෙන කල්ලිවාදය. ඊතර තියෙන දේශපාලනේ දැන් මේ මේ කාලේ මේ අවසාන කාලේ මේ තනතුරු කීපයකම ඉන්න මිනිස්සුන්ට තියෙන එකම සුදුසුකම පොහොට්ටුවේ යූනියන් එකේ සමාජිකයෙක් වීම පමණයි. මහේෂ් නිසාක මොනවත් මම යූනියන් වල නැහැ. මම එකම යූනියන් එකකවත් නැහැ. ඒක මට නුසුදුසුකමක් වුණා. පොහොට්ටුවේ යූනියන් එකෙත් නෑ මං ශ්‍රී ලංකා නිදහස් පක්ෂ යූනියන් එකෙත් නෑ ජනතා විමුක්ති පෙරමුණ යූනියන් එකෙත් නෑ හරි ඒකට ඒ ඒ ඒවත් බලපාන්න ඇති ජල්ප යූනියන් එකක් තියෙනවද ඇතුලේ තියෙනවා එතකොට ඒ ඒ ඒකත් බලපාන්න ඇති ඉතින් මේ දැන් කවුරු හරි දේශපාලන වශයෙන් තියෙනා වූ බලපෑම මත මේ විෂයපතිය පිළිබඳ කිසිම දෙයක් දැනගත්තේ නැතත් ඔහු එන්නේ තනතුරක් එක්කනේ ඔහු වටා මේ හය හත් දෙනා ගොනු වෙනවා. ගොනු වෙලා මේ ඊට පස්සේ මේ මිනිස්සයාට ඒගොල්ලන්ගේ න්‍යාය පත්‍රය අනුව තමයි වැඩ කරන්න වෙන්නේ. ටිකක් කල් පොඩ්ඩක් අවුරුද්දක් විතර වැඩේ පොඩ්ඩක් අල්ලගෙන එනකොට ඔන්න ඇමති මාරු වෙනවා. ඇමති මාරු වෙච්චාම මෙයාත් මාරු වෙනවා. ඔන්න අනිත් කෙනෙක් කියන ආයේ තව අවුරුද්දක් ඉගෙන ගන්න ඕනේ. එතකොට ආයේ ඇමති මාරු වෙනවා. ඕක තමයි 1998 2000 වගේ කාලේ ඉඳලා උනේ. අද රූපවාහිනිය පත් වෙලා තියෙන එකම හේතුව සේවකයෝ නෙවෙයි. රූපවාහිනිය අධික ලාභ ලබන යුගයේ හිටපු සේවකයෝ තමයි අදත් ඉන්නේ. ඉතා සුළුතරයක් ඕගොල්ලෝ වගේ තරුණ පරම්පරාවෙන් ආපු සුළුතරයක් විතරයි අලුතෙන් ඇවිල්ලා ඉන්නේ. අනිත් ඔක්කොම අවුරුදු 20කට වඩා සේවා කාලයක් සම්පූර්ණ කරපු මිනිස්සු. එතකොට ලාභ ලබන කොටත් හිටියේ මේ මිනිස්සු නම් දැනටත් ඉන්නේ මේ මිනිස්සු නම් පාඩු ලබන්න හේතුව කොතනද තියෙන්නේ? නිසි කළමනාකාරීත්වයක් නැතිකම. දැන් උදාහරණයක් නායකත්වයේ ප්‍රශ්නේ නායකත්වයේ ප්‍රශ්න ඇමතිගේ ඉඳලම හරි ඇත්තටම කිව්වත් රුවන් දැන් දැන් මම සරල උදාහරණයක් කියන්නම් දැන් කෙනෙකුට හිතෙනවා නම් මහේෂ් විශංක දැන් එලීට ඇවිල්ලා මේව කියන්නේ ඉස්සර කතා කරේ නෑනේ කියලා ඉතින් මට කතා කරන්න බෑනේ ඒක ඒක සදාචාරාත්මක නෑනේ මම රූපවාහිනිය ඇතුලේ එයින් යැපෙන එයින් බැබලෙන එයින් දිලිසෙන චරිතයක් වෙලා ඇතුලේ ඉඳගෙන මම එළිය මිනිස්සුන්ට මේක කිව්වේ නෑ. හැබැයි මම ඇතුළේ මිනිස්සුන්ට කිව්වා. ඒ ඇතුළේ මිනිස්සුන්ට ඒක කියපු හේතුව තමයි මට එළියට යන්න පාර්ගේ හැදුනේ.
සරල උදාහරණයක් කියන්නම් වැඩසටහන් අංශය කියන්නේ ජාතික රූපවාහිනිය හදවත වැඩසටහන් අංශය බලන්න බාර දීලා තියෙන්නේ ජීවිතේට එකම එක වැඩසටහනක්වත් කරපු නැති මිනිහෙකුට ඔයාලා විශ්වාස කරන්න පුළුවන්ද මට දෙන්න එපා සුදුසෙකුට දෙන්න සුදුසෙකුට දෙන්න ඒ කියන්නේ සරල උදාහරණයක් මම වැඩසටහන් මං හිතන්නේ 2000ක් විතර කරලා තියෙනවා හරි වැඩසටහනක් කරනවා කියන්නේ නිකන් නෙමෙයිනේ ඒ මිනිහට කොනතරම් දැනුම් වපසරියක් තියෙන්න ඕනේද සංකල්පයක් ගොඩනගන්න පුළුවන් වෙන්න ඕනේ ඒක හරියට විස්තරණය කරන්න පුළුවන් වෙන්න ඕනේ ජනතාවගේ අපේක්ෂා තේරුම් ගන්න ඕනේ ඒ වගේම ඔඩියන්ස් එකේ මේ මේ රික්වෙස්ට් එකක් අපි ෆීසිබිලිටි එකක් කරන්න ඕනේ රිසර්ච් එකක් කරන්න ඕනේ අලුත් කන්සෙප්ට් එකක් හදන්න ඕනේ ඊට පස්සේ ප්‍රොඩක්ෂන් එකට ආවට පස්සේ කොහොමද ලයිටින් කන්ඩිෂන් එක කැමරා ෂූට් එක කොහොමද මේ මේක මේ කැමරා ටික ඇන්ගල්ස් ටික කොහොමද මේකේ මූවමන්ට්ස් ටික කොහොමද දාගන්න ඕනේ එඩිට් එක කොහොමද වෙන්න ඕනේ ඔය ඔක්කොම දැනුවත් මිනිහෙක් වෙන්න එපා එතෙන්ට එන්න නැත්නම් ප්‍රොඩියුසර් කෙනෙකුට අඬ ගහලා කොහොමද කියන්නේ අතන අර ෂොට් එක වැරදි මේ ඇන්ගල් එක වැරදි එතන බෑක් ලයිට් එක ඩ්‍රොප් මෙතන කී ලයිට් එක හරි නැහැ මෙතන ෆිල් එක මදි මේ කන්සෙප්ට් එක ෆේල් මේකේ මියුසික් මදි කොහොමද කියන්නේ දැන් වර්තමාන කෙනාට එහෙම කියන්න බෑ වැඩසටහන් අංශය ප්‍රධානියට එහෙම බෑ වැඩ බෑ ඉතින් බෑ පුළුවන් නම් එහෙම වෙයිද වැඩසටහන් අංශයට දාන්න ඕනේ අඩුම ධර්මෙන් වැඩසටහන් පිළිබඳව මේ වගේ හසල දැනුමක් තියෙන පුද්ගලෙක් කොහෙද ආපු කෙනෙක් දැන් ඉන්නේ ඒක ආපු දිහා මම දන්නේ නැහැ යත් රූපවාහිනිය හිටියේ හැබැයි ඉතින් එයාට තියෙන එකම සුදුසුකම තමයි පොහට්ටුවේ යා සමාජිකෙක් පොහට්ටුවේ සමාජිකෙක් එච්චරයි වෙන මොකුත් නැහැ දැන් හරියට බලනවා නම් එහෙම මේ මිනිස්සු දැන් ඉල්ල ලස් වෙන්න ඕනේ ඉල්ල ලස් වෙන්නේ නැහැ මේ මිනිස්සු බදාගෙන ඉන්නවා දැන් ඔහුගේ අත්දැකීම් ගත්තොත් සාමාන්‍ය සේවා කාලේ ගත්තොත් මම ඔබතුමාට කියන්න පුළුවන් දෙයක් මට වැඩිය ගොඩක් ජූනියර් ජූනියර් කෙනෙක් ජූනියර් හා හා මට වැඩිය ගොඩක් ජූනියර් ඒගොල්ලෝ දේශපාලන වශයෙන් පත්වීම් ලැබිච්ච අය අපි වගේ ක්‍රමානුකූලව පිළිවෙලකට ඇතුළට ආපු අය නෙවෙයි එතකොට දේශපාලන පත්වීමම දීලා තියෙන්නේ අපිට වඩා ස්ටෙප්ස් 6ක් විතර උඩින් එකවරම උඩට මෙවලා තියෙනවා මොකද ඒක දේශපාලනේ වෙන නාලිකාවක මම හිතන්නේ අපහාස කරන පරමාර්ථයෙන් කියලා නෙමෙයි කිසියම් විනිශ්චයක් ගන්න ඕනේ වෙන නාලිකාවක පුස්තකාලයක වැඩ කරපු කෙනෙක් ඉතින් ඒ කෙනා මට බය වෙන්න ඕනේනේ බය වෙන්න ඕනේ සාමාන්‍යයි. ඒතර එයා කැමති වෙයිද මම එයාට කිට්ටුවට උඩට එනවට? ඒ නිසා ඒ කීප දෙනා එක්කහු වෙලා කරපු කුමන්ත්‍රණයක් හැටියට මාව ඉවත් කළේ නෑ. ඒගොල්ලන්ට මාව ඉවත් කරන්න බෑ. මොකද හේතුව මං හොරකම් කළා නෑ. විනය විරෝධී වැඩ කළා නෑ. දූෂණ කළා නෑ. අල්ලස් අරන් නෑ. වංචා කළා නෑ. දැන් මම අභියෝග කරනවා. ඔය කියපු ඕනෑම වැරද්දක් එකක් ඕනේ භාගයක් මම කරලා තියෙනවා නම් මහේෂ් ශංකර රූපහණි ඉවත් වුණා කියලා කිව්වම Facebook එකේ එහෙම සමහරු එකේ කමෙන්ට් දාන්න ගත්ත post දාන්න ගත්ත මෙන්න මෙච්චර මුදල් වංචා කරලා තියෙනවා නුතුස්සන්ට වැඩසටහන ඇතුලේ තැන දීලා තියෙනවා සින්දු කියන්න බැරි අයව ගෙනල්ලා තියෙනවා කෙලින්ම ගොත් මේ ලස්සන ගෑල් ළමන්ට විතරයි chance එක දුන්නේ ඔය වගේම තිබ්බා අනිවාර්යෙන්ම ඒක තමයි රුවන් මං කිව්වේ දැන් ඒ ඔය දැන් ඕනෑම තැනක ඔය මජර ගතිගුණ තියෙන මිනිස්සු ඉන්නවා මට ඒව නවත්තන්න බෑ මම ඒ අයට කියන්නේ මට දෙන්න පුළුවන් එකම අභියෝගය රුපියලක් හරි මං කාගෙන් හරි අල්ලස් අරන් තියෙනවා නම් එකම එක කාන්තාවක් හරි අඩුම තරමින් වැඩසටහන ලබා දෙනවා කියලා අතකින් අල්ලලා තියෙනවා නම් මම මේ වැඩසටහනේ ඔයාලට සින්දු කියන්න දෙන්නම් කියලා අතකින් අල්ලලා තියෙනවා නම් රුපියලක් හරි අල්ලස් අරන් තියෙනවා නම් එතකොට මේ වැඩසටහන රූපවාහිනියට හැර වෙනත් තැනකට විකුණලා සල්ලි හම්බ කරලා තියෙනවා නම් එක්කෙනෙකුට එන්න කියන්නකෝ එන්න ඕනේ නැහැ විස්තරාත්මකව ලිපියක් ලියලා ඒකට නීතිය හමුවට දාන්න කියන්නකෝ අභියෝග කරනවා ඒ වෙනුවට මම මෙහෙම කරලා තියෙනවා ජාතික රූපවාහිනිය හින්දා සින්දු කියන්න බැරි අයට මම කවදාවත් සින්දු කියන්න දෙන්නේ නැහැ හොඳම උදාහරණේ මේ තන්තිරිගේ කියලා කඩවත හාදයක් හිටියා මගේ හොඳ යාළුවෙක් හාදය දැන් දිගටම මට Facebook එකේ ගහනවා හේතුව මේ මගේ ගෙදරට ඇවිත් ගිය හොඳ යාළුවෙක් මේ පුද්ගලයා සින්දු කියන්න ඉල්ලුවා මං කිව්වා එන්න සාමාන්‍ය භාෂාවෙන් ඔබ වරෙන් ඇවිල්ලා මං සින්දු කියන එක ගෙනලා මං ඔඩිෂන් කරලා ගන්න හරි මම ඔකෙස්ට්‍රා එකට මෙයාව පොඩ්ඩක් බලන්න කියලා මාත් බලනවා
එක පාරක් දැම්ම සින්දු කියන්න බෑ එයා කියපු සින්දුවත් මට මතකයි එතකොට අවසර නැත මට ඔබ අත ගන්න මිල්ටන් මල්ලවරච්චිගේ කියන්න බැරි වුණා ඊට පස්සේ මං ඇහුවම මචං බාවුල් මොකද තත්ත්වය කියලා මේ මහේෂයා මේ හරියට මියුසික් දුන්නේ මං කොහොමද හරි එහෙනම් ඒ බොරු ප්‍රොෆෙෂනල් මියුසිෂියන්ස් ලා හිටියේ මං කෝ එහෙනම් ආයි දවසක් ඔයා එන්න ඔයා කියන සින්දුව මට වේලාසිනින් කියන්න ආයි දවසක් ආවා ආයි මන් දැම්ම මම මගේ හොඳ යාළුවෙක් ආයි ෆේල් ඊට පස්සේ මම සිහිනේ කියලා ඔඩිෂන් එකක් පොදු එකලා හැමෝටම ආරාධනා කළා ඒකට විශාල සංඛ්‍යාවක් ආවා මෙයත් ආවා විධිමත් විදිහට ආයි දැම්ම ඔඩිෂන් එකට ආයි ෆේල් පුද්ගලිකව මමත් සංගීතයේ හදාරපු සහ මමත් සංගීතයත් එක්ක අවුරුදු ගාණක් ජීවත් වෙච්ච මිනිහෙක් හැටියට සින්දුවක් කියන්න පුළුවන්ද ගීතයක් කියන්න පුළුවන්ද ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න පුළුවන්ද කියන එක මට අවබෝධය තියෙන වටහා ගන්න. ඇත්ත වශයෙන්ම යාට ශෘතියට ගීතයක් කියන්න බෑ. සාමාන්‍යයෙන් මගුල් ගෙදරක ගිහිල්ලා සින්දුවක් කියන්න පුළුවන්. හැබැයි රුවන් වැඩසටහනක ගීතයක් කියනවා කියන එක ඒක වෙන වගකීමක්. අනිත් එක මම මේ පාවිච්චි කරන්නේ ජාතික ආයතනයක සතු සම්පත්. ඒක මට ඕන ඕන අයට දෙන්න බෑ. අනිත් එක මට ඕන ඕන අයට සින්දු කියන්න දෙන්න බෑ. හේතුව අපේ තියෙන ලිපි ගොනුවක්. ඒ ලිපි ගොනුවට මම ඇතුළත් කරන්නේ මෙන්න මෙයා තමයි සින්දු කියන්නේ. මෙයා තමයි සින්දු තෝරන්නේ. මේ තමයි වාද්‍ය සංගීත අධ්‍යක්ෂකවරයා. මේගොල්ලන්ට මෙච්චරක් ගෙවනවා. මේගොල්ලන්ට මෙච්චරක් ගෙවනවා කියලා මම පැහැදිලි ලිපි ගොනුවක් දෙන්නන. ඔය වැඩසටහන් 340ටම ලිපි ගොනු 40ක් තියෙනවා 340ක්. ඒවා එක එක රූටින් එකක ගිහිල්ලා අප්‍රූව් වෙලා ආවට පස්සේ තමයි මම වැඩේ කරන්නේ. එහෙම නැතුව මේ මට බස් එකේදී හම්බුණා මගේ කාර් එකේ නැගලා ගියා කෝච්චියේදී හම්බුණා කියලා මේ මට ගෙනල්ලා සින්දු කියන්න දෙන්න බෑ ඒක ඒක මම සම්පූර්ණ වග කියන්න එපා ඒ නිසා මේවා මේ මිනිස්සු හිතේ අමාරුවට කරන දේවල් ඉතින් අර යාළුවා මේ දැන් Facebook එකේ ගහනවා මට ගහනවා ඉතින් මිනිහෙකුට රුවන් ඔයාටද මටද මේ අපේ මේ කැමරා ශිල්පියාටද පිරිමියෙක් නම් හෝ ගෑණියෙක් නම් ගහන්න පුළුවන් ප්‍රධානම කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි එක්කෝ ගෑණියෙක් හෝ මිනිහෙක් පාවලා දීම. අනිත් එක අල්ලස් ගත්තා කියන එක. හැබැයි මේ දෙකම ගත්තේ නැහැ කියලා ඔප්පු කරන්න විදිහකුත් නැහැ. කියපු අය ඇවිල්ලා දුන්නා කියලා ඔප්පු කරන්නෙත් නැහැ. ඒතකොට මේ දෙක මැද්දේ මිනිස්සු අතරමං වෙනවා. ඉතින් මිනිස්සු ටිකක් කැමති වඩා ටිකක් කුණු තියෙන තැන චුට්ටක් නවතිලා අල්ලන්න. එතකොට ඒ නිසා අවසාන වශයෙන් මම කියන්නේ මේ මාතෘකාවේ කවුරු හරි ඉන්නවනම් මහේෂ් නිශ්ශංක සුරම්‍ය රාත්‍රිය සිහිනේ කිරෑ හෝ වෙනත් සංගීත වැඩසටහනක් සඳහා අවස්ථාවක් දෙන්නම් ලිංගික වශයෙන් අල්ලස් ඉල්ලපු කාන්තාවක් හෝ හරි මම මේ වැඩේ මේ ප්‍රෝග්‍රෑම් එක උඹට දෙන්නම් මට මෙච්චරක් ඕනේ කියලා කිව්ව කෙනෙක් ඉන්නවනම් නීති හැමෝට එන්න මට කියන්නත් එපා දැන් මම රූපවාහිනිය නැති හින්දා රූපවාහිනියට කියන්නත් එපා හැබැයි එන්නකොට නීති හැමෝට පැමිණිල්ලක් දාලා පොලිසියකට ඔප්පු කරන්න පුළුවන් සාධනීය කාරණාත් එක්ක මාව උසාවි ගෙන්නන්න මම ලෑස්ති හැබැයි රූපවාහිනිය අදටත් ඉන්නවා වැඩසටහනට නියමිත මුදල් ඒ දරුවන්ට ගෙවන්නේ නැතුව එම රූගත කරපු වැඩසටහන් වෙන වෙන YouTube channel වලට විකුණපු ඒව ගැන ඔඩියෝ වීඩියෝ ෆැක්ස් අතේ තියෙන ඕනේ නම් හෙට උදේට එළියට දාන්න පුළුවන් මිනිස්සු ඇතුළේ ඉන්නවා ඒ මිනිස්සුන් එළියට දාන්න කැමති නෑ හේතුව ඒගොල්ලන්ගේ වරදාන වරප්‍රසාද ඔය අදාළ ඉහළ නිලධාරීන්ට යනවා ඒක සභාපතිට යන්නේ නෑ එතෙන්දි මම එතුමාව නිදහස් කරනවා සභාපතිගේ දහහක් වැරදි තියෙනවා ඒක නෑ හැබැයි ඩීජී සභාපති හැර එතනින් පල්ලෙහා කීප දෙනෙකුට ඒ වරදාන වරප්‍රසාද තියෙනවා. ඒ නිසා ඒගොල්ලන්ව ආරක්ෂා කරනවා. ඉතින් ඕක තමයි තත්ත්වේ. ඉතින් රාජ්‍ය ආයතන හැම එකකම ඕක ඇති. ඉතින් රූපවාහිනිය ওই තරමට හරි ඉතුරු වෙලා තියෙන එක මදිද? දැන් ඔබ කිව්වා ඔබ කිසිම දේශපාලන පක්ෂයක වෘත්තීය සමිතියක රූපවාහිනිය ඇතුලේ සමාජිකයෙක් නෙමෙයි කියලා. දැන් අපි දැක්ක පසුගිය දවස්වල ඔබ ජාතික ජන බලවේගයේ වේදිකාවට නැගලා ඉන්නු සහ ඔබතුමා කතාබහුත් කළා. මම මෙතනින් පස්සේ දිගට මේ වේදිකාවේ ඉන්නවා කියලා කිව්වා මම හරිනේ හරි හරි මොකද්ද එතන බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම රූපවාහිනිය වෙනුවෙන් පෙනී ඉන්නද නැත්නම් සමාජ වෙනුවෙන් පෙනී ඉන්නද නැත්නම් නැති වෙච්ච තනතුර වෙනුවෙන් පෙනී ඉන්නද නෑ මම පළවෙනි දෙකේම ඉන්නවා
නැති වෙච්ච තනතුරු වෙනුවෙන් පෙනී හිටින්න නම් මම ඔතෙන්ට යන්නේ නැහැ. එහෙනම් මම යන්නේ කෝ ජනාධිපතිතුමා ළඟට. නැත්තම් අගමැතිතුමා ළඟට අඩුම තරමින් නැත්තම් ඇමති ළඟට. මම ওই කාලකටවත් ගියේ නැහැ නේ. මේ මට මේ තනතුරු අරගෙන රුවන් මට සතුටු වෙන්න පුළුවන්. හැබැයි මේ රට යන ක්‍රමය වැරදි. මේ රටේ සියල්ල තීරණය කරන්නේ එකම එක කණ්ඩායමක් විතරයි. එහෙම වෙන්න බෑ. මේක වඩා සමානාත්මතාවයේ රජකරන සහකම්පණයේ තියෙන නීතිය ක්‍රියාත්මක වෙන ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාකලාපයක් යටතේ හැමෝටම එක වගේ අයිතීන් තියෙන රටක් හැදෙන්න ඕනේ. මම මගේ දේශපාලන මතවාදය තුළ මම ජාතික ජනබල වේගය කියන නමට වඩා ඒ ක්‍රමයක් එක්ක මං හිටියා. ඔබ භාවිතාව ඇතුළේ ඒක තිබුණා. තිබුණා. මොකද හේතුව සරල කාරණා කිව්වොත් අපේ කැබිනට් මණ්ඩලය වැඩි. ඇමති මණ්ඩලය වැඩි. ඒක අඩු කරන්න ඕනේ කියන සාමාන්‍ය පුරවැසිය අයිතිය මට තිබුණා. ඒ වගේම අවුරුදු 5ක් වැඩ කරපු මේ වගේ මේ මිනිස්සුන්ට විශ්‍රාම වැටුපක් දෙන එකට මං විරුද්ධයි. ඒ පුරවැසිය අයිතිය මට තිබුණා. ඒ වගේම පක්ෂ මාරු කර කර මිනිස්සුන්ව මේ ඉත්තන්ට තියාගෙන මේ සුරසැප විඳින මේ දේශපාලන කල්ලිවාදයට පෞල්වාදයට මං විරුද්ධයි. ඒ දේශපාලන මතවාදයේ පුරවැසියෙක් හැටියට මගේ හිතේ තිබුණා. හැබැයි මම වැඩසටහන් වල ඒවා කිව්වේ නැහැ. ඒක කියන්නේ බෑනේ. බෑ. හැබැයි මම රූපවාහිනියෙන් එළියට ආවෙන් පස්සේ මම නිදහස්. ඒකට මම නිදහස් සාමාන්‍ය පුරවැසියෙක්. මගේ චින්තනය, මගේ පරිකල්පනය මට අනුගත කරන්න පුළුවන් තැනක් හොයනකොට තැනක් තියෙනවා නම් මං තවත් පමා වෙන්න ඕනේ නැහැ. මං එතෙන්ට යනවා. මං එතෙන්ට ගියා. ඒ මිනිස්සු මාව ඉතා ආදරෙන් පිළිගත්තා. ඉතා නිහතමානී නායකෙක්. අනුර කුමාර දිසානායක වර්තමාන තත්ත්වයේ හැටියට පක්ෂ නායකයෙක් නේ. හැබැයි එතුමා මම දැක්ක ඉතා සරල සාමාන්‍ය පුද්ගලයෙක්. ඔහුගේ ව්‍යවස්ථාවට මං එකඟයි. මට නවතින්න පුළුවන් එකම තැන එච්චර. ඔබතුමා ඔව් කියනකොට මට අහන්න හිතෙනවා මෙහෙම දැන් අපි දැක්කා සිහිනේගිරිය වැඩසටහනට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ආවා මට මතක හැටියට බඳුළු ගුණවර්ධන මහතා ආවා රෙජිනෝල්ඩ් කුරේ මහතා ආවා ඔය ආදී දේශපාලනඥයෝ ආවා හැබැයි ජනතා විමුක්ති පෙරමුණ හෝ ජාතික ජනබල වේගය නියෝජනය කරන මේ කවුරුත් දැන් මම හිතන්නේ ඒගොල්ලන්ට ඔය මේ වැඩසටහන අනිවාර්යයෙන් සහභාගී වීමේ හැකියාව තියෙනවා කියලා මොකද ඒ දැනුම් පරාසය ඒගොල්ලන්ගේ තියෙනවනේ ඇයි ආවේ නැත්තේ වැඩසටහනට රුවන් ආවා නලින්ද ජයතිස්ස ආවානේ වෛද්‍ය නලින්ද ජයතිස්ස ආවා. එතකොට ඒ ආපු වෙලාවේ එයා ජනතා විමුක්ති පෙරමුණ නියෝජනය කළේ. නමුත් එතන හිටිය නලින්ද ජයතිස්ස ජේවීපී නලින්ද නෙවෙයි. එතන හිටියේ මේ රටේ ජීවත් වෙන සාමාන්‍ය පුරවැසියෙක්. ඔහුගේ සෞන්දර්යාත්මක හැඟීම් තමයි මම කතා කළේ. ඔහුගෙන් මම ඇහුවේ නැහැ ඔහුගේ දේශපාලන මතවාදය තුළ ඉදිරියේ ක්‍රියාත්මක වෙන මොනවද කියලා. මම ඔහුත් එක්ක සාමාන්‍ය කතාවක්. මෛත්‍රීපාල සිරිසේන ආවා. එවකට ජනාධිපති හැබැයි මම කතා කරේ ජනාධිපතිත් එක්ක නෙවෙයි මම කතා කරේ මෛත්‍රීපාල සිරිසේන නෑ අර ඒවත් එක්ක බලනකොට දැන් ඔය ආණ්ඩු නියෝජනය කරපු පාලන පක්ෂ නියෝජනය කරපු අයත් එක්ක බැලුවට පස්සේ මේ දැන් මේ ජනතා විමුක්ති පෙරමුණේ අය ආවේ අඩු වෙන්නේ ඒකට දැන් රාජ්‍ය මාධ්‍ය ආයතනයක් හින්දා ඒ තියෙන බලපෑම දාවේ නැත්තම් යම් තාක් දුරට මෙහෙමයි එකක් තමයි දේශපාලඥයෝ වැඩසටහනට ගේනකොට ඒක මම විශේෂ අනුමැතියක් ගත්තා ඒ ගත්තේ සභාව සිද්ධ වුණා ඔ ගන්න ඕනේ මමත් ගන්න කැමතියි. මොකද හේතුව නැත්තම් මට ලේබල් එකක් වදිනවනේ. ඒ නිසා මම කැමතියි මේ ක්‍රමවේදයට. මමම කියලා තියනවා හිටපු සමහර සභාපතිවරුන්ට දේශපාලඥයෙක් මේ වැඩසටහනට සහභාගී වෙන්න කැමැත්ත ප්‍රකාශ කරාම මම ඒ දේශපාලඥයාට කියලා තියනවා ඔබතුමා සභාපතිතුමා හරහා එන්න. මොකද ඒකට මම කැමතියි. මොකද ඒගොල්ලන්ගේ රාජතාන්ත්‍රික නිලධාරීන්නේ. එතකොට එහෙම තමයි ඔය හැමෝම ආවේ. හැබැයි එන්න හිටපු සමහර අයව හුඟක් විමල් වීරවංශ එතකොට චරිත හේරත්න මට මතක හැටියට අජිත් පී පෙරේරා ඒ වගේ විවිධ අය මේ ඇතුළට එන්න හැදුවේ හැබැයි දේශපාලනේ කතා කරන්න නෙවෙයි මේ මේ ෆෝමැට් එකට මේ ආකෘතියට කැමති හින්දා මේ ශානරයට කැමති හින්දා ඉඩ හම්බුන්නේ අපේ අවසාන ප්‍රශ්නය දැන් මහේෂ් නිශාංකට ආපහු ආරාධනාවක් ලැබුණොත් සංගීතංශයේ తాවකාලික නෙමෙයි ස්ථිර ප්‍රධානියා විදිහට එන්න කියලා ආරාධනාවක් ලැබුණොත් රූපවාහිනියෙන් ඔබ යනවද එහෙම නැත්නම් මේ දේශපාලන මාරු වෙන්න පුළුවන් නේ දේශපාලන මේ තත්ත්ව මාරු වෙලා ඔබට නැවත සේවය පිහිටෙවුවොත් ඔබ යනවද නැහැ කිසිත් නෑ නැහැ මම රූපවාහිනියට ආයි සංගීතංශයේ ප්‍රධානිය හැටියටවත් වෙනත් වෘත්තීමේ තනතුරකටවත් මම යන්නේ නැහැ
ඒක බලමු අපි අනාගතයට බාර කරමු. හොඳයි එහෙනම් අදට අපි මේ සාකච්ඡාව අවසන් කරමු. බොහොම ස්තුතියි මේ අවස්ථාව දුන්නට. මම හිතන්නේ හිතේ තියෙන දේවල් ටික ඔක්කොම කිව්වද? ඔව් ඔක්කොම කිව්වා. ඔබ මා විමසම්පු ආකාරයත් හොඳයි. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ කොටස ඉවත් කරනවා නම් මට කරන්න දෙයක් නැහැ. ඉවත් කරන කරන්නේ නැතුව ඔබ මේක මේ YouTube එකේ හෝ පුවත්පතේ ඔබ ලියුවොත් මේ නිකන් අපරාධේ මට දොස් කියන්න එපා. ඊට වඩා හොඳයි ඒ මාත් එක්ක තියෙන ද්වේෂයක් හිතේ තියෙනවා නම් ඉස්සරහට අවිල මට වෙඩි තියන්න. මම ආවේ උඹත් එක්ක ඉරිසියාවට උඹත් එක්ක තියෙන තරහට මට මං ඔබට කැමති නෑ. මට උඹව මරන්න ඕන කිව්වොත් මම ෂර්ට් එක ගල්ලා දෙනවා. එහෙම නොකොට අනේ අපරාධේ මට දූෂණ කරාය වංචා කරාය අල්ලස් ගත්තය ස්ත්‍රීන් පරිහරණය කරාය වැඩසටහන දෙන්නම් කියලා එහෙම කරන්න එපා. ඒක සමහර වෙලාවට ඒ කරන කෙනාට ගෙවන්න බැරි පාප කර්මයක් වෙනවා. මං එහෙම මිනිහෙක් නෙවෙයි. හොඳයි මම බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. මෙවැනි වීඩියෝ නරඹන්න දිවයින online YouTube channel subscribe කරන්න.